තියෙනවා full fat කිරි අණු කෝප 3ක්, සීනි මේස හැඳි 3ක්, coffee powder තේ හැන්දක්, corn flour මේස හැඳි 2ක්. දැන් අපි අපේ රසවත් dessert එක සාදාගමු. coffee එකට වතුර තේ හැන්දක් දාලා හොඳින් මිශ්‍ර කරගන්නවා. ඒ වගේම corn flour එකට වතුර මේස හැඳි 2ක් දාලා හොඳින් දිය කරගන්න. දෙකම සූදානම් කරගෙන තියෙන්නේ. ඊළඟට මම කිරියකට ටිකක් හද කරගන්නවා. දැන් සීනි ටික, කොෆි එක, corn flour එක කිරියකට එකතු කරලා කුඩු වෙනකම් හොඳින් රත් කරන්න. හරි දැන් ලිප ඕෆ් කරලා මම මගේ ඩෙසර්ට් එක මේ වගේ ලස්සන කප්ස් දෙකකට දාගන්නවා.